2019 ලෝක කුසලාන අවසන් මහා තරගයේ අප කාටත් අමතක නොවන මතකයකි. ඒ තරම් තියුණු අවසන් මහා තරගයක් නොතිබුණා නොව ඒ තරම් අබබී සිදුවීම් සහිත අවසන් මහා තරගයක් යලි කිසිදාක ඇති වෙතයි සිතෙන්නේ නැත. තරගයේ පිටියේ විනිසුරු වරුන් ලෙස කටයුතු කළේ කුමා ධර්මසේන සහ මාරස් ඉරුස්මස්. මාරස් ඉරුස්මස් පෙබරවාරි මාසයේ අන්තර්ජාතික ක්‍රිකට් විනිසුරුවරයෙකු ලෙසින් සිදු කළ භූමිකාවෙනුත් මාර්තු මාස අන්තර්ජාතික ක්‍රිකට් කවුන්සලයේ ප්‍රභු මණ්ඩලයෙන් විශ්‍රාම ගියා. විශ්‍රාම ගිය මාරස් ඉරුස්මස් බරපතල හෙළිදරව්වක් කළා. ඒ වර්ෂ 2019 ලෝක කුසලානයේ හිමි වී යුතුව තිබුණේ එදා ලෝක සූරයන් වූ එංගලන්තයට නොව නව ශ්‍රීලන්තයට බවයි. එම වැරැද්ද සිදුවන්නේ ඒ වන විට ප්‍රධාන විනිසුරුවරයාව සිටි කුමා ධර්මසේන අතින් බව ඔහු සඳහන් කළා. ඉරුස්මස්ගේ කතාවට පසුබිම් වන සිද්ධිය මෙසේ සිදුවිය. තරගයේ ජයග්‍රහණය සඳහා පිටිකරණයේ නීතු එංගලන්ත කණ්ඩායමට ලකුණු 15ක් ලබාගත යුතුව තිබුණා. නව ශ්‍රීලන්ත කණ්ඩායම ලෝක කුසලානයක් මුල් වතාවට ජයග්‍රහණය කිරීමේ අභිලාෂයෙන් පසු වුණා. අවසන් පන්දු වාරයේ යවමින් සිටියේ නව ශ්‍රීලන්ත වේග පන්දු යවන ක්‍රීඩක කෙන් බෝල්ඩ්. පන්දුවට පහර දෙමින් සිටියේ බෙන් ස්ටොක්ස්. අනෙක් අන්තයේ අදිල් රසීඩ් බෙන් ස්ටොක් පන්දු වාරයේ මුහුණ දුන්. පළමු පන්දු දෙක නිලකුණු පන්දු බවට පත් වුණා. තුන්වන පන්දුවට ලකුණු 6කි. සිව්වන පන්දුවට මුහුණ දෙමින් බෙන් ස්ටොක් පන්දුව මිඩොප් කලාපයට යොමු කළා. මිඩ් විකට්ටේ පන්දු රකිමින් සිටි ගප්ටිල් පන්දුව රැක ගැනීමට සමත් වුණා. රැකගෙන කඩුල්ල වෙත යොමු කළා. ඒ අවස්ථාවේදී ගප්ටිල් යොමු කළ පන්දුව කඩුළු අතර දෝමින් සිටි ස්ටොක්ගේ පිත්තේ දැවටුණා. ඉන් අනතුරුව පිත්තේ දැවටුණු පන්දුව 400මව ඉක්මවා ගියා. ඒ වන විට එංගලන්ත පිතිකරුවන් ලකුණු දෙකක් සඳහා පැති මාරු කරගනිමින් අවසන් වුණා. ඒ අවස්ථාවේදී ප්‍රධාන මිනිසුරු කුමා ධර්මසේන තීරණය කළේ පිතිකරුවන් කඩුළු අතර දීවීමෙන් ලබාගත් ලකුණු දෙක සහ පන්දුව 400මව ඉක්මවා යාමෙන් ලැබුණු ලකුණු 4 සහිතව ඔවුන් ලකුණු 6ක් ලබාගත් බවයි. ඒ තීරණය සමගින් කණ්ඩායම් දෙකේම ලකුණු සම විය. ඉන් අනතුරුව සුපිරි පන්දු වාරයක් යැවීමට සිදු විය. සුපිරි පන්දු වාරයේ ලකුණු සංඛ්‍යාවද සම විය. තරගයේ වැඩිම 6 පාර සහ 4 පාර එකතුව එල්ල කළ කණ්ඩායමට ජයග්‍රහණය ලබා දීමට තීරණය විය. එම තීරණයට අනුව 2019 ක්‍රිකට් ලෝක කුසලානයේ එංගලන්ත කණ්ඩායම දිනා ගැනීමට සමත් වුණා. ඉරුස්මස් විසින් ද ටෙලිග්‍රාෆ් වෙත කළ විශේෂ හෙළිදරව්වෙන් කියවුනේ මේ ජයග්‍රහණය නව ශ්‍රීලන්තයට නොලැබී එංගලන්තයට ලැබුණේ විනිසුරුවන් අතින් සිදු වූ නිවැරදි කළ නොහැකි වැරැද්දක ප්‍රතිඵලයක් ලෙස බවයි. ඒ මොහොතේදී කුමා ධර්මසේන අතින් වැරදීමක් සිදු වෙලා තිබුණා. MCC නීති පොතේ 19.8 නීති පවසන්නේ මෙහෙමයි. මේ වගේ අවස්ථාවක පිටිකරුවන් ලකුණු සම්පූර්ණ කළ බව සැලකෙන්නේ පන්දු රකින්නාගේ අතින් පන්දුව ගිලිහෙන අවස්ථාවේ පිටිකරුවන් දෙදෙනා පැති මාරු කරගෙන සිටියොත් පමණයි. නමුත් මේ පුනරූපණ වලින් පැහැදිලිවම පෙරණු දේ තමයි ගප්ටිල් ලතින් පන්දුව ගිලිහෙන විට ඔවුන් දෙවන ලකුණු සම්පූර්ණ කරගෙන නොසිටි බව. ඒ කියන්නේ ලබාගෙන තිබුණු හරිම ලකුණු සංඛ්‍යාව 6ක් නොවේ ලකුණු 5යි. එනම් මේ තරගයේ ලකුණු සංඛ්‍යාව නොවන බවයි. තරගයේ නව ශ්‍රීලන්තයේ ජයග්‍රහණයකින් අවසන් කළ බවයි ඔහු පවසන්නේ. පසුදා උදෑසන මං උදේ ආහාරය ගැනීමට යන්න මගේ කාමරයේ දොර විවෘත කළා. ඒ අවස්ථාවේදීම කුමා ඔහුගේ දොර විවෘත කළා. ඔහු මගෙන් මෙහෙම ඇහුවා, අපි විශාල වැරැද්දක් කර ඇති බව ඔබ දුටුවාද? මා ඒ දැනගත්තේ එවිටයි. නමුත් පිට්ටනියේ මේ මොහොතේ අපි ලකුණු 6ක් කිව්වා. නව ශ්‍රීලන්තයේ සතු වියේ යුතුව තිබූ ලෝක කුසලානයේ අවසරාමන්ත ලෙසින් ඔවුන්ට අහිමි වුණේ එලෙසයි. පැයෙන් පැය අලුත් වෙන දෙස්විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ ක්ලික් කරන්න.